මේකට කැමති කරගන්න අවුරුදු ගාණක් තිස්සේ උත්සාහ කරා. මට ඇත්තටම මෙයාත් එක්ක යාළු වෙනවට වඩා අමාරු වුණා මෙයා මේ වැඩේට කැමති කරගන්න. හැබැයි දැන් නම් එයා මටත් වඩා උනන්දුවෙන් ඇත්තටම මෙයා තමයි මේක පාලනය කරන්නේ. ගොඩක් දේවල් ඉගෙනගෙන ඔබතුමාටත් කතා කරලා උපදෙස් අරගෙන එයා තමයි දැන් මේ දේවල් බලාගෙන කරගෙන යන්නේ. දැන් මට දැඩි ආශාවක් තියෙන දැන් මෙයාට වඩා මම මේ පැලේ බලනවා හැමදාම උදේට හරීම සතුටින් මේ තමා කාලය ගත කරන්නේ උදේට ඇවිල්ලා මේකට ඇවිල්ලා පැලේ බලලා ඒකේ මේක බැලුවට පස්සේ මට ඇත්තටම ලොකු ආසාවක් තියෙනවා. ඇත්තටම ඒකට ලොකු මේ සාධාරණයක් ඉෂ්ට කර අපේ කැලු මහත්තයා. මොකද මට පටන් ගන්න වෙලේ ඉඳන්ම මට අර ෂෙඩියුල් එකක් දීලා මේ විදිහට කරන්න මේ විදිහට කරොත් මේ ඔය සාර්ථක වෙනවා කියලා ඇත්තටම ලොකු මේ එකක් දුන්නා. මම ඇත්තටම මේ පාරම්පරික ගොවියෙක් නෙමෙයි. මම දැනට ගණකාධිකාරීවරයෙක් විදිහට වැඩ කරනවා වෙනත් රටක. මගේ නෝනත් එහෙම වගාවට සම්බන්ධ කෙනෙක් නෙමෙයි. මට ඇත්තටම එපා වෙලා තියුනේ පස්සේ තමයි මේ තීරණය කළා මේ මහත්තයා මේ සම්බන්ධ වුණාට පස්සේ ඇත්තටම මම දැන් දැඩි ආසාවකින් දැන් මේක කරනවා. මම දැන් මෙයාට මම සම්වර්ධන නිලධාරි කෙනෙක්. ඇත්තටම මගේ කාලය මේ සමහරක මේ මගේ රැකියා ජීවිතෙත් එක්ක මගේ කාලය මේකට යොමු කරන්න පුළුවන්. පැල 900ක් දැම්මා. මේකේ මා සති 3ක් 4 පැල දාලා සති 3ක් 4ක් ඇතුළත කාලෙදී ඇත්තටම පැල 50ක් විතරම අයින් කරන්න සිද්ධ වුණා. ඒ අර කොළ ගොඩ වීමේ රෝගය ඇවිල්ලා ඊට පස්සේ පැල අයින් කරලා ඊට පස්සේ ඒත් පැල දැම්මා. ඊට පස්සේ ඒ රෝගේ ඒක ඇතුළෙම තව තිබුණා. ඊට පස්සේ තව සති දෙකක් විතර යනකොට සාමාන්‍යයෙන් මේ සයිස් විතර වුණාට පස්සේ ගස් සේරටම වගේ භාගයට භාගයක් ඒ ලෙඩේ හැදුනා. ඉතින් මට නවත්ත ගන්න ක්‍රමයක් නැහැ. පාවිච්චි කරන්නේ ඔබතුමාගේ නිෂ්පාදන මැජික් කරිස්ටේ ඒ වගේ දේවල් මැජික් හෝම් ඒ වගේ දේවල් තමයි දැන් පාවිච්චි කරන්නේ. ඉතින් දැන් කලින් රසායනික පොහොර වලට වඩා මම හිතනවා දැන් ඊට වඩා ලොකු ප්‍රතිඵලයක් තියෙනවා කියලා මේ දැන් වගාව බලනකොට කලින් එකත් එක්ක සංසන්දනය කළා. දැන් මම බලනකොට පැලවලත් මම එලිමහනේ දැන් මගෙත් එක්ක වැඩ කරන කෙනාට මම කෝ ඔයා ගිහින් ඉඳ ගන්න බලන්න එලිමහනේ කියලා ඒ පැලවල ලොකු ක්වොලිටියක් තියෙනවා. මේ බෑග් එකේ ලොකු ක්වොලිටියක් තියෙනවා. මේ මං හිතන්නේ මේ පාර මේ සාර්ථක වීමට ඒවා ගොඩාක් බලපෑවා. ඒ වගේම මේ මහත්තයාගේ උපදෙස් ටිකත් මට හොඳටම බලපෑවා. ඒ විදිහටම මම වැඩේ කරා මට කිව්වා මේ විදිහට කරොත් ඔයගොල්ලන්ට වරදින්නේ නැහැ කියලා. ඇත්තටම දැන් නම් සාර්ථකයි කියලා හිතෙනවා. මේකේ මාකට් එකක් දැන් හොඳ වේගෙන යනවා. මම දෙන කෙනත් ආයිබෝන් ගැමියා YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං අද ඇවිල්ලා ඉන්නේ මේ පොලිටනල් නිර්මාණයක. ඉතින් අපිත් එක්ක සාසික මහත්තයයි සබ්බීත ඒ කියන්නේ එතුමගේ බිරිඳ ඒ කියන්නේ සබ්බීත මහත්මයාත් ඉන්නවා. ඉතින් අපි දැන් ඇත්තටම මේක ඇවිල්ලා වෙනත් ආකාරයක පොලිටනල් නිර්මාණයක්. ඒ කියන්නේ ඔවුන්ම මේකේ වෙනම ස්ට්‍රක්චර් වලට අර ගස් arrange කරලා ඒ වගේ තියෙනවා. හැබැයි මෙතෙන්දී මුලින්ම මේ නිර්මාණය ඔවුන්ම තමයි මේ ස්ට්‍රක්චර් එක එහෙම මුලින් හදලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම එතුමාගෙන් අහමු කොහොමද මේ වගාවට යොමු වුණේ? ඊට අමතරව ඔබතුමාගේ බෑග්ග්‍රවුන්ඩ් එක මොන වගේ රැකියාවක්ද? ඒ ගැනත් පොඩි අදහසක් දුන්නා. ඔව් මම ඇත්තටම මේ පාරම්පරික ගොවියෙක් නෙමෙයි. මම දැනට ගණකාධිකාරීවරයෙක් විදිහට වැඩ කරනවා වෙනත් රටක. මගේ නෝනත් එහෙම වගාවට සම්බන්ධ කෙනෙක් නෙමෙයි. එයාත් රජයේ රැකියාවක් කරන්නේ. මට කොහොමුණත් මේ වගාවක් කරන්න ලොකු ආසාවක් තිබුණා. ඒ වුණාට අපිට ලොකු ඉඩකඩක් තිබුණ නැති නිසා YouTube මාර්ගයෙන් වෙනත් සෝෂල් මීඩියා වලින් දැනුම ලබාගෙන මටත් ආසාවක් ඇති වුණා මේක පටන් ගන්න. ඒ අතරතුර මට මේ කෙනෙක් හම්බුණා මේ වගේ දේවල් කරන. එයාගෙන් තමයි මම මේ ස්ට්‍රක්චර් එක ගහගත්තේ. හැබැයි වගාව කරන් යනකොට අපිට පොඩි ගැටලු වගේක් මතුවුණා. එතෙන්දී තමයි මම ඔබතුමාව සම්බන්ධ කරගත්තේ. ඒක නිසා තමයි දැනට අපි මේ පවතින තත්ත්වයේ හොඳ වගාවක් නිර්මාණය වෙලා තියෙන්නේ. ඔව් ඉතින් දැන් සසික මහත්තයා අපිට කියන්නකෝ දැන් ඔබතුමා දැන් මේ වගාවට නිරතුණාට දැන් ඔබතුමා ඉන්නේ මෙහෙ නෙමෙයි විදේශ රටක. එතකොට දැන් ඔබතුමාගේ බිරිඳ තමයි මේ වැඩ කටයුතු කරන්නේ. ඉතින් එතුමිය කැමති වුණාද මේ වගාවට යොමු වෙන්න? ඒ ගැන අදහසක් දෙක්ව. ඇත්තටම එයා නම් මුලින් කැමති වුණේ නැහැ. මම මෙයාව මේකට කැමති කරගන්න අවුරුදු ගාණක් තිස්සේ උත්සාහ කරා. මට ඇත්තටම මෙයාත් එක්ක යාළු වෙනවට වඩා
අමාරු වුණා මෙයා මේ වැඩේට කැමති කරගන්න. හැබැයි දැන් නම් එයා මටත් වඩා උනන්දුවෙන් ඇත්තටම එයා තමයි මේක පාලනය කරන්නේ. ගොඩක් දේවල් ඉගෙනගෙන ඔබතුමාටත් කතා කරලා උපදෙස් අරගෙන එයා තමයි දැන් මේ දේවල් බලාගෙන කරගෙන යන්නේ. ඔව් ඉතින් දැන් ඔබතුමා දැන් මේ දවස්වල ලංකාවේට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ වගාව ගත්තොත් දැන් අපි දන්නවා දැන් ගිය දවස්වල පොඩක් රේට් එහෙම අඩු වෙලා තිබුණේ. ඉතින් දැන් හොඳට අස්වැන්න තියෙන. ඉතින් ඔබතුමා හිතන්නේ ඉදිරියේදී මේවා ඒ කියන්නේ මිල ගණන් ඉහළ යයිද මොන වගේ මට්ටමක් තියෙයිද? අතර මට දැනට හිතෙන විදිහට තව ඉස්සරහට මේ මිල ගණන් වැඩි වෙයි කියලා හිතනවා. දැනට තියෙන කාලගුණ තත්ත්වයත් එක්ක එළිය වගා කරන්නත් අමාරුයි. අනිත් එක රසායනික පොහොර අඩුකම නිසා ගොවිය ගොඩක් ගොවිතැන් වලින් අයින් වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ වගේ දේවල් වලට ලොකු ඉල්ලුමක් ඉදිරියේදී ඇති වෙයි කියලා. අනිත් එක මගේ බලාපොරොත්තුව තමයි තව ඉස්සරහට මේ අපි කරන ගෘහය තව පොඩ වැඩි කරලා වැඩි දියුණු කරලා එක්ස්ටෙන්ඩ් කරලා තව වගාව ව්‍යාප්ත කරන්න. ඔව් එතකොට ශාසික මහත්තයා අපිට කියන්නකෝ දැන් මෙතන සාමාන්‍ය මෙතන පැල කොච්චර තියෙනවද මේ ටනල් එකේ ප්‍රමාණය ගැන අදහසක් දුන්න. මටත් වඩා ප්‍රායෝගික අත්දැකීම් තියෙන්නේ මගේ නෝනට. ඒක නිසා මම එයාටම කතා කරන්න කියලා කියන්නම් මේ කියන්නේ. ඉතින් මහත්මයා අපිට කියන්නකෝ දැන් මේ ටනල් එකේ ප්‍රමාණයත් මෙතන කොච්චර පැල ප්‍රමාණයක් එහෙම තියෙනවද කියලා? ඇත්තටම මේකේ ටනල් එකේ ප්‍රමාණය වර්ග අඩි 3250ක් විතර වගේ තියෙනවා. මේ ඉතින් මම මෙයා හිටියේ නෑ කලින් පාර දානකොට මට ඇත්තටම ලොකු අවබෝධයක් තිබෙන්නේ නෑ. මම සෝෂල් මීඩියා වලින් බලලා තමයි කරේ. ඒත් ඊට පස්සේ දැන් ඒ වෙලාවේ මම පැල 900ක් විතර දැම්මා. නමුත් අපිට අස්වැන්න නෙලා ගන්න හම්බුනේ මාසයක් වගේ සුළු කාලයක්. ඊට පස්සේ එකපාරටම රෝගයක් කියලා. මොකද ඇත්තටම දැනුවත්කමක් නැහැ කෙනෙක්ගේ මේ කියන්නේ උපදේශන සේවාවක් නැති කමින්. පස්සේ තමා මේ දෙවෙනි වතාවට තමයි මට ඇත්තටම එපා වෙලා තිබුණේ. පස්සේ තමා මේ තීරණය කළා මේ මහත්තයා මේ සම්බන්ධ වුණාට පස්සේ ඇත්තටම මම දැන් දැඩි ආසාවකින් දැන් මේක කරනවා. මම දැන් මෙයාට මම සංවර්ධන නිලධාරි කෙනෙක්. ඇත්තටම මගේ කාලය මේ සමහරක මේ මගේ රැකියා ජීවිතෙත් එක්ක මගේ කාලය මේකට යොමු කරන්න පුළුවන්. ඉතින් දැනට අපි පෙළ මේකේ පොට් 680ක් දාලා තිනවා. මේ ඒ 680ෙත් ඒත් පැල ප්‍රමාණය වැඩි ඩබල් කරලා දාලා තියෙන්නේ 1300ක් වගේ ප්‍රමාණයක් පැල තියෙනවා. ඒත් ඒක කිසි ගැටලුවක් නැහැ. ඇත්තටම ලොකු අධීක්ෂණයක් සිදු වෙනවා මේ මහතාගෙන්. ඒ මහත්තයා නිසා තමයි ඇත්තටම මේ වගේ දෙයක් මට දැඩි ආශාවක් තියෙන. දැන් මෙයාට වඩා මම මේ පැලේ බලනවා හැමදාම උදේට හරිම සතුටින් මේ තමා කාලය ගත කරන්නේ. උදේට ඇවිල්ලා මේකට ඇවිල්ලා පැලේ බලලා ඒකේ මේක බැලුවට පස්සේ මට ඇත්තටම ලොකු ආසාවක් තියෙනවා. ඇත්තටම ඒකට ලොකු මේ සාධාරණයක් ඉෂ්ට කර අපේ කැලු මහත්තයා. මොකද මට පටන් ගන්න වෙලේ ඉඳන්ම මට අර ෂෙඩියුල් එකක් දීලා මේ විදිහට කරන්න මේ විදිහට කරොත් මේ ඔය සාර්ථක වෙනවා කියලා ඇත්තටම ලොකු මේ එකක් දුන්නා. ඒ විදිහටම මම ඒ විදිහටම කරා. අපේ තව එක්කෙනෙක් ඉන්නවා. එයා ධම්මල සමාන් කරන්න. මම එයාව හැන්ඩල් කළා. එයාට කියලා උපදෙස් දීලා කැලු මහත්තයාගේ උපදෙස් ටික දීලා තමයි මම මේ දේ කරන්නේ. ඇත්තටම මේ පාර නම් ගොඩක් සාර්ථකයි. ඉතින් සබිත මහත්තයා අපිට කියන්නකෝ දැන් ගිය පාර මොන වගේ ගැටලුද ආවේ? ඒ කියන්නේ දැන් ඉදිරියේදී ටනල් එකක් කවුරු හරි කරන කෙනෙක්ට ඒක වැදගත්. ඒ කියන්නේ සමහර විට දැන් ටනල් තනියෙන් හරි හදන කෙනෙක්ට ඒ කියන්නේ මොන වගේ දැන් මේකේ ටනල් එකේ ගැටලුවේ ඊළඟට ගස් වලට මොන වගේ ගැටලුද ආවේ? ඒ වගේ සාමාන්‍ය එතකොට ඔවුන් දන්නවා මෙන්න මේ වගේ ලෙඩ තමයි එන්නේ ගැනත් කියලා සාමාන්‍ය. ඔව් ටනල් එක නම් පොඩි ඇත්තටම මේ ස්ට්‍රක්චර් එකේ පොඩි අවුලක් තියෙන හින්දා ෂුට්ටක් වෙනස්කමක් තිබුණා. ඒත් අපි මේ බාධක මේව කරගෙන කරගත්තා. පැලවලට ලොකු හානියක් වුණා කියන පුළුවන්. මම ඇත්තටම පැල 900ක් දැම්මා. මේකේ සති 3-4 පැල දාලා සති 3-4ක් ඇතුළත කාලෙදී ඇත්තටම පැල 50ක් විතරම අයින් කරන්න සිද්ධ වුණා. ඒ අර කොළ කොට වීමේ රෝගය ඇවිල්ලා ඊට පස්සේ පැල අයින් කරලා ඊට පස්සේ ඒත් පැල දැම්මා. ඊට පස්සේ ඒ රෝගේ ඒක ඇතුළෙම තව තිබුණා. ඊට පස්සේ තව සති 2ක් විතර යනකොට සාමාන්‍යයෙන් මේ සයිස් විතර වුණාට පස්සේ ගස් සේරටම වගේ භාගයට භාගයක් ඒ ලෙඩේ හැදුනා. ඉතින් මට නවත්ත ගන්න ක්‍රමයක් නැහැ. ඊට පස්සේ ඉතින් හොඳම විකල්පය මේ දේ අයින් කළා. මොකෝ අපේ කාලයයි අපි දාන පොහොරයි ඒවත් එක්ක බලනකොට අපිට මේකට නඩත්තුවක් දීලා මට ප්‍රතිඵලයක් ගන්න බැරි හින්දා තමයි
ඊට පස්සේ කතා කළා මහත්තයත් එක්ක කතා කළා ඒ ටික අයින් කළා අපි මේකට දැම්මේ. ඉතින් මේ කුඩා කාර්යය ඇත්තටම සතුටක් ලබනවා මේ දැන් තියෙන දේ නම් ඇත්තටම ලොකු සතුටක් ඇත්තටම ලොකු ආසාවක්. මෙයාට අර මෙයා කිව්වා වගේ මම මුලින් කැමති උනේ නෑ. මට බෑ මට වැකී කියමයි කිව්වේ. පස්සේ ඉතින් ඇත්තටම මම කෙනෙක්ගේ එකක් බලන්න ගියාට පස්සේ තමයි මට ලොකු ආසාවක් ආවේ. ඒත් මට ආසාව ආයේ මගදී නැතර වුණා අර දේ වුණාට පස්සේ අපරාධ නේද අපි වීදම් කරපු සල්ලි කියලා. පස්සේ මේ මහත්තයා මේ කළා මේ පැලවල ඇත්තටම පැලවලත් ලොකු ක්වොලිටියක් තියෙනවා. දැන් මම බලනකොට පැලවලත් මම එලිමහනේ දැන් මගෙත් එක්ක වැඩ කරන කෙනාට මම කෝ ඔයා ගිහින් ඉඳ ගන්න බලන්න එලිමහනේ කියලා ඒ පැලවල ලොකු ක්වොලිටියක් තියෙනවා. මේ බෑග් එකේ ලොකු ක්වොලිටියක් තියෙනවා. මේ මං හිතන්නේ මේ පාර මේ සාර්ථක වීමට ඒවා ගොඩාක් බලපෑවා. ඒ වගේම මේ මහත්තයාගේ උපදෙස් ටිකත් මට හොඳටම බලපෑවා. ඒ විදිහටම මම වැඩේ කරා මට කිව්වා මේ විදිහට කරොත් ඔයගොල්ලන්ට වරදින්නේ නැහැ කියලා. ඇත්තටම දැන් නම් සාර්ථකයි කියලා හිතෙනවා. මේකේ මාකට් එකක් දැන් හොඳ වේගෙන යනවා. මම දෙන කෙනත් මට නිතර කියනවා මාකට් එක හොඳයි කඩනවද කියලා අහලා. ඉතින් ඇත්තටම සතුටුයි ඉතින් මේ වෙලාවේ. ඔව් ඉතින් මහත්මයා අපිට කියන්නකෝ දැන් අපි ගත්තොත් දැන් ඉස්සෙල්ලා ඔබතුමියගේ රසායනිකම විතරක්ද ඊළඟට දැන් ග්‍රෝ බෑග් එකේ මාධ්‍ය කොහොබත් විතරයි ඒ ගැනත් පොඩි අදහසක් දැන් තියෙන කාබනික ඒ ගැනත් පොඩි වෙනස පොඩි පැහැදිලි කරලා තිබුණේ කලින් අපි පාවිච්චි කරේ ජීවාණු හරණය කරන ලද කොහොබත් මාධ්‍ය විතරයි. ඒකට අපි අනිත් හැමදේම පිටින් ලබා දෙන්න වුණා. ඒ කියන්නේ අවශ්‍ය කරන මූල ද්‍රව්‍ය ඇල්බර්ට් සොලියුෂන් අපි පාවිච්චි කරා දියර පොහොර විදියට. ඉතින් දැන් අපි කාබනික මාධ්‍යයකට හැරවිලා තිනවා ගැමියා ග්‍රෝ බෑග් සහ මාධ්‍ය. දැන් අපි රසායනික පොහොර පාවිච්චි කරන්නේ නැතිම තරම් අපි පාවිච්චි කරන්නේ ඔබතුමාගේ නිෂ්පාදන මැජික් කරිෂ්ටේ ඒ වගේ දේවල් මැජික් හෝම් ඒ වගේ දේවල් තමයි දැන් පාවිච්චි කරන්නේ. ඉතින් දැන් කලින් රසායනික පොහොර වලට වඩා මම හිතනවා දැන් ඊට වඩා ලොකු ප්‍රතිඵලයක් තියෙනවා කියලා මේ දැන් වගාව බලනකොට කලින් එකත් එක්ක සංසන්දනය කළා. ඔව් එතකොට මේ දැන් සාමාන්‍යයෙන් දැන් මේකේ දැන් මලුත් ඇවිල්ලා කරල් ඇවිල්ලා ලස්සනේ බෑ ආසය ඕන කෙනෙක්ට දැක්කහම. එතකොට දැන් මේකේ ගොඩක් වෙලට අර අපි ගොඩක් ටනල් වල තියෙන නූල් එල්ලලා දැන් මෙතන වෙනස්ම ක්‍රමයක් අපිට දකින්න තියෙනවා. ඒක ඒ කියන්නේ ඔබතුමාන්ලගේ මහත්මියයි එකතු වෙලා කරපු ක්‍රමයක්. මේ ක්‍රමය කොහොමද මේ පැල ඇරේන්ජ් කරලා තියෙන්නේ? ඒක නැත් පොඩි ඇත්තටම කලින් මේ නූල් පටි වලින් එල්ලුවාට පස්සේ ඒ ගහේ ශක්තියට ඒක ලොකු ආධාරකයක් වෙන්නේ නැහැ. හැබැයි මේ වගේ වැටි ක්‍රමයක් පාවිච්චි කරාට පස්සේ ගහ පෙල්ලෙන්න තියෙන සම්භාවිතාවය අඩුයි. ඒකට ලොකු සපෝට් එකක් දෙනවා මේ වැටි ක්‍රමේ නිසා. අනිත් ඊට අමතරව අපි කොහුලණු ඇදලා තියෙනවා මේ අඩියක් විතර පරතරෙන් හිටින්න. එතකොට අතු කැඩෙන එකත් බොහෝ දුරට අතු බර වෙන එකත් බොහෝ දුරට ඒකෙන් මග ඇරෙනවා. මම හිතන්නේ ගොඩක් සාර්ථකයි මට දැනෙන විදිහට මේ අර පටි එල්ලලා කරන විදිහට වඩා මේ වැටි ක්‍රමේ සාර්ථකයි කියලා මට හිතෙනවා. ඊළඟ දේ තමයි දැන් සාමාන්‍ය දැන් මෙතන මේ වර්ගඩි 3000 ගානක මේ වගේ ටනල් එකකට වතුර දාන්න ඔබතුමීට කොච්චර වගේ වෙලාවක් යනවද? ඊළඟට පෝර ගැනත් අපි අදහසක් දීමු. දැන් මේකේ ෂෙඩියුල් එක අනුව පෝර කොහොමද යවෙන්නේ? ඒ ගැනත් පොඩි අදහසක් දුන්න. ඇත්තටම ඉතින් ලොකු කාලයක් වෙන්නේ වතුර දාන එක මේ සිස්ටම් එකත් එක්ක මේ රිගියුලර් සිස්ටම් එකත් එක්ක කිසිම ගැටලුවක් නැතුව විනාඩි 10කින් වගේ එකපාර කරාම පොඩක් කරිහම මේ වතුර ටික යනවා. මේ ඇත්තටම ඒකට කියලා ලොකු කාලයක් වෙන් කරන්න ඕනේ නැහැ. උදේට දානවා, දවල්ට දානවා, හවසට දානවා. ඒතර ගොඩාක් දුරට අපි වහින දවස්වලට අර කාලගුණෙත් එක්ක අපි එක සැරයක් වගේ දාලා පැලේ ප්‍රමාණය බලලා දාන්නේ. ඇත්තටම ලොකු ගැටලුවක් නැහැ. මහන්සි වෙන්න කියලා දෙයක් නැහැ ඉතින් ඇත්තටම. හරිම පහසුයි. දැන් මගේ රැකියාවත් එක්ක ඇත්තටම පහසුවෙන් මේ දේවල් කරගෙන යන්න පුළුවන්. ඔව් ඉතින් ඇත්තටම දැන් ශාසික මහත්මයා අපිට කිව්වා ඔහුට ඔහුගේ බිරිඳව කැමති කරව ගන්නවට වඩා අමාරු නම් මේ පොලි ටනල් එකට කැමති කරගන්න කියලා. නමුත් දැන් අද බිරිඳ වුණත් ගොඩක් සතුටෙන් ඒ වැඩේ ලස්සනට කරගෙන යනවා. ඉතින් අනිත් එක දැන් මෙතෙන්දී ඕන කෙනෙක්ට ගොඩක් ඉගෙන ගන්න දෙයක් තියෙනවා. මොකද ඔවුන් මේක තමන්ම සෝත්සාහයෙන් කරලා ඉගෙන පොඩි වැරදීම් වෙලා ඉතින් ඒවා දැන් निराකරණය කරගෙන අර ඕගනික් මාධ්‍යයට තමයි දැන් මාරු වෙලා තියෙන්නේ. එතකොට අර මේවා මිල වුණත් මොකද දැන් මෙතුමගෙන් මේ කරලක් ගත්තොත් මේවා දැන් අපි එළිය වගා කරන වසම ගහන වගාවක් වගේ නෙමෙයි මේකේ හොඳ
පළදාවක් තමයි තියෙන්නේ. ඉතින් මෙතුමගෙන් ගන්නවා කියන්නේ ඉතින් ඒකේ ගොඩාක් වටිනකමක් තියෙනවා. ඉතින් ඒ හින්දා අපි සාසික මහත්මයාටත් ඒ වගේම මේකේ වැඩ කටයුතු ඔක්කොම දැන් එතුම මේ ළඟදි තමයි ලංකාවට ආවේ. ඉතින් ඒ එනකම් මේ හැමදේම බලාගෙන ලස්සනට කරගෙන ගිය. ඉතින් ඒ සබීත මහත්මියටත් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබ වෙනුවෙන් මේ තොරතුරු දැනුවත් කරන්න. ඉතින් බොහොම ස්තුතියි. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් ඔබ දැනට ගැමියා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා බෙල් අයිකන් එකට ක්ලික් කරලා අපිත් එක්ක ඔබට 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ෂක ග්‍රෝ බෑග්ස් ලබා ගැනීමට පහත අංකය අමතන්න.